Hallelujah. Praise God. අද අපේ පෞගේ සතේ හතරක් තිස්සේම අපේ මොලේ නිදහස් කළා ඔබගේ. ඊට පස්සේ දෙපා නිදහස් කරා. අද ඔබගේ දෑත් නිදහස් කරන්න යනවා. During the last few weeks, we were able to discuss and experience the deliverance from brain and then the deliverance from of feet. And today we're going to discuss, and God is going to deliver you from the hands. Next Sunday will be, the theme of my message will be the deliverance of the heart. ඊළඟ සතියේ මාතෘකාව වන්නේ හදවත නිදහස් කිරීම. ඔබ අද දවසේ දෑත් නිදහස් කර ගන්නට උනේ මන්ද කියලා ඔබට තේරුම් කරන්න උනේ. ඔබ මේ දෑත් අපි දෙවියන් වහන්සේ අපට දුන්නේ දේව මහිමේ පිණිස පාවිච්චි කරන්න. God has gifted these hands for us for the glory of him. අපි දන්නවා මිනිසුන්ගේ දෑත් වලින් කරලා තියෙන මහ විශාල දේවල් මුළු ලෝකෙ පුරාම. We all know the hands of man, the human being, hands of human beings have done amazing, astonishing things in the past as well as today. විශේෂ වෛද්‍යවරු අධික පාවිච්චි කරලා හදවත් බද්ධ කරනු. Specialist doctors have been able to transplant hearts using their hands. නොයෙක් අත්‍යවශ්‍ය දේවලට අපේ අද්දේ කෝඩ අපිට. Our hands is very important for us to do many important things. අද්දේක ගැන පොත් ලියන්න පුළුවන් නොයෙක් කාරණාවල් තිබෙනවා. You can write books and books about hands. නමුත් අද සභාව මේ අද්දේකෙන් දෙවියන් වහන්සේට විරුද්ධව පව් කරනවා. But unfortunately, the church today is grieving the Holy Spirit using these hands. මේක දෙවියන් වහන්සේට ලොකු වේදනාවක්. This is indeed grieving the Almighty God. Christ Jesus wahansike nirmala daat walata anagasme ape daat nidahas karanna paapen sansapen. Jesus let to pierce his hands so that our hands will be delivered from Satan, redeemed from the works of Satan. Yesapade 59 vini parichchede sandahan wenawa unwanse අපිට අපේ කන්නලව අසන පිණිස උන්වහන්සේගේ කන් බීරි වෙලා නැහැ. උන්වහන්සේ අපිට ආශිර්වාද කරන පිණිස අපේ උන්වහන්සේගේ දෑත් කොට වෙලා නැහැ කියලා. In the book of Isaiah it says in order for God to help us, God's ears are not deaf, neither his hands are short. යෙසා 59 තුන්වෙනි පදයේ කියනවා උඹලගේ අත් lain pirith wenawa kiyala. In the book of Isaiah chapter 59 it says your hands are defiled from blood. Isaiah 59 verse 3 metana kiyenawa numalage at lain the numalage angili aparada kamenda kilutu wi thibe. Isaiah 59 verse 3 says for your hands are defiled with blood and your fingers with iniquity. අපි මේ ස්ථානයේ කියනවා අපි ඇඟිලි අපරාධ කමෙන් කිලුට වී තිබෙනවා කියලා. In this it specifically says that our fingers are defiled with iniquity. මේෙන් අපිව නිදහස් කිරීමට තමයි ක්‍රිස්තුස් වහන්සේගේ දෑත් වලට කුරුසයේ යන ගැසුවේ. They crucified our master and pierced his hands so that we will be delivered from these iniquities. Unwansege karapita thambuwe ralu kursiya unwansege daat walin allagena giye. Our master was able to hang on to that very heavy cross because he wants to deliver us. Unwansege daat walin e kursi ussagena giye ape paapa bara ayin karannata. Jesus lifted that heavy cross because he wanted to deliver us from our sin and our iniquities. අපගේ දෑත් වල පාප වලින් නිදහස් කරන්න. In order to deliver us from the hands of our sin, of our hands. කිලුටු ඇඟිලි පවිත්‍ර කරන්න.
The fingers which are defiled, he wanted to deliver us. මේ දේවල් දෙස බලනකොට බලන්න දෙවියන් වහන්සේ ඔබයි මායි ගැන මොනතරම් ප්‍රේමයකින් සෙනෙහසකින් උන්වහන්සේගේ පුත්‍රයව පූජා කළාද කියලා. When you look at these things, you can clearly understand that the Almighty Father has amazing love towards us and he wants us to redeem and deliver us from the sin of hands. මතක තියාගන්න ඔබේ දෑත් වලින් ඔබේ ඇඟිලි වලින් වැරදි කරද්දී Please do remember when you sin from your hands and from your fingers. Unwansege anagasmau daatpalata oba navata anagasana bawa. And that you're piercing the hands of Jesus Christ again and again. Sorakan karannet minissu me angili pavichchi karala. People steal from these hands. Pesan liyala kalapathara liya charita gathane karannet me angili walin. They write petitions, they badrap people, persecute the characters of human beings using these hands. Varudi deval liyanne me angili walin. They write wrong things from these fingers and hands. Geetika liyanneth me angili walin. And they write songs to God from these hands. Deva wacana liyanneth me angili walin. Even the word of God was written from these hands. Kidene kamathida me addeka aalepa karagan. How many of you want to get your hands anointed? Unwansiyat aalepa karanne aashirwadala aayuda lesa pavichchi karanna. God anoint your hand so that your hand will be blessed and you can be blessed. Unwansi kemathi ape daat unwansige haste aviyak karagannata. God wants us to use our hands as a weapon in his hands. Din selewante apita thibenawa nonamathina aathmika satanak. My beloved, there is an ongoing spiritual battle. ඔබ විශ්වාස කළත් නොකළත් මේ ආත්මික සටන අපිට කරන්න සිදු වෙනවා. Whether you believe it or not, it's going on. And guess what? You cannot be natural in this battle as a Christian. ඔබ සිතන්න පුළුවන් මොකක්ද ආත්මික සටන කියන්නේ? You may be thinking, what is this spiritual battle? හිතනුවන් හැටියට අපි මේ සටනේදී ස්වභාවිකව බලාගෙන ඉන්න බෑ. We can't just wait neutral or natural in this battle. අපිට සටන් කරන්න වෙනවා. We have no option but to fight. අපේ දෑත් නිදහස් කරගන්න පිණිස. In order to redeem our hands from sin. අපේ දෑත් අසුද්ධ ආත්ම පාවිච්චි නොකරන පිණිස. So therefore the evil spirits will not use our hands. යක්ෂය අපේ අත අරගෙන කෙනෙකුට පිහියෙන් අනින්නවත් වෙණි තියන්නවත් කරාටි කුන්ෆු වලට පාවිච්චි කළ මිනිස්සු විනාශ කරන්නවත් ඉඩ නොදී අපි සටන් කරලා අපේ දහත් නිදහස් කරන්න ඕන සුද්ධාත්මන් වහන්සේ පාවිච්චි කරන අවියක් කරගන්නට We have to fight and make sure that our hands are being used anointed by Holy Spirit so that we will not give any space for Satan or satanic programs to use our hands to kill somebody or to shoot somebody or to use it for kungfu or karate Bible කියනවා සමහරවිට බයිබලයේ කියනවා අපගේ සටන පුරබැදීමක් කියලා. The Bible describes a warfare as wrestling. අතට අත සටන් කිරීමක් මූණට මූණ සටන් කිරීමක් A close combat face to face, a close combat hand to hand. සටනකට යන දෙන්නම පුහුණු වීම කරනවා. The conflict in which opponents wants to defeat one another. යක්ෂය අපිට විරුද්ධව සටන් කරන්න වුණ වෙද්දී අපි සුද්ධාත්මෙන් පුහුණුව සටන් කරන්න යක්ෂය පරාජය කරන්න පුහුණු වෙන්න ඕන. When Satan is practicing to defeat us, we need to practice with Holy Spirit so that we can defeat මානසික පුරබැදීම් වලදී මානසික සටන් වලදී තිබෙන්නේ මාංශෙන් සටන් කරන්න. In a fleshly battle, it's a wrestle against the flesh to flesh. නමුත් අපේ සටන කරන්න තියෙන්නේ ආත්මිකව. But our fight is in the spiritual realm. එතකොට මාංශෙන් සටන් කරන්න දෙන්නේ දෙපැත්තක පොහුණු වෙනවා වගේ ආත්මිකව සටන් කරන්න අපි සුද්ධාත්මෙන් පූර්ණව යාඥාවෙන් භාවනාවෙන් වචනය තුළ ජයග්‍රහණය ලබන්න ඕන. Just like we practice and train to fight in flesh. We need to train ourselves with Holy Spirit in prayer and in meditation and in keep remembering the word of God so that we'll be able to fight the enemy. අපි ආත්මික සටනේදී নমස්කාරය අත්‍යවශ්‍යයි. In a spiritual battle, worship is very important. ආධිපත්‍ය ඇතිව යාඥා කිරීම අවශ්‍යයි. In praying with authority is very important.
ආලේපේ ඇතුළේ ආඥා කිරීම අවශ්‍යයි. A prayer with anointing is very important. සුදාත්මන් වහන්සේගේ ප්‍රඥාව නුවණ දැනගැන්ම බලය මන්ත්‍රණය ඇතුළු සුදාත්මන් වහන්සේගේ හත් ආකාර දීමන ඇතුළු අපි සටනට ලැස්ති වෙන්න ඕන. We need to prepare ourselves with the seven areas through the seven focus areas of the Holy Spirit. අපි සාමාන්‍යයෙන් යාඥා කරන්නේ නැහැ අපේ අද්දක ගැන. We generally don't pray about our hands. නමුත් අද්දක අත්‍යවශ්‍යමයි. But you need to understand the hands is very important. අපේ ආත්මික ජීවිතයට අද්දක අත්‍යවශ්‍යයි. The hands are very important for your spiritual battle. අපේ සේවයට අද්දක අත්‍යවශ්‍යයි. It is very important for our service. එනිසා අපි අවධානය දෙන්න ඕන අපේ දෑත් වලට. Therefore we ought to put focus on our hands. මොකද මේ දෑත් සම්බන්ධව සටන් කරන්නට නොයෙක් ආකාර වලින් අපි දෑත් පවිත්‍ර කරගන්න ඕන. Because in order for us to fight using these hands, we need to completely purify these hands. දෙවියන් වහන්සේ අපි සෑම දිනාගම දෑත් වල විශේෂ හඳුනා ගැනීමේ සලකුණු තබා තිබෙනවා. God gave each and one of our hands a unique identity which could be identified. කිසිම කෙනෙකුගේ අතේ සලකුණු තව කෙනෙකුගේ නැහැ. No two sets of fingerprints are the same. කිසිම කෙනෙකුගේ ඇඟිලි සලකුණු බලන්න trillions මිනිස්සු ලෝකේ සිටින දෙවියන් වහන්සේගේ ඥාණයෙන් කරලා තියෙන වැඩි අපි එකින් එක්කෙනා පුද්ගලිකව හඳුන ගන්න අපේ ඇඟිලි සලකුණු වෙන කිසි කෙනෙකුට දීලා නැහැ. Just imagine there are about trillions of people in this planet, but none of them have equal fingerprints. That's because God wants to identify ourselves. එවැගේම දෙවියන් වහන්සේ එක අතකට ඇඟිලි පහක් දීලා තියෙනවා. And also God has given us five fingers for each hand. අංක පහ අනුග්‍රහයේ ලකුණක්. The number 5 is the number of grace. අපගේ ඇඟිලි දෑත් වල එකතු කරලා ඇඟිලි 10ක් දීලා තිබෙනවා. And when you get your both hands together, you have 10 fingers. අංක 10 නීතිය නැත්නම් විවස්ථාව සංකේත කරනවා. The number 10 resembles constitution or the law. ඒ වගේම අපේ දෑත් වල අමුතු සලකුණු තියෙනවා. When you just look at your hands, you see some strange marks in your hands. ඒ කිසිම සලකුණක් තව කෙනෙකුගේ අතේ නැහැ. And just like your fingerprint, none of those marks are same to somebody else. මේක දෙවියන් වහන්සේගේ ගැඹුරු රහසක්. This is indeed the deep secret of God. මේකෙන් එක එක්කෙනා පුද්ගලිකව උන්වහන්සේ හඳුනනවා. This shows God specifically identifies you separately. මොන යම් කිසි අන්දමකින් තමගේ ඇඟිලි සලකුණු අල්ගන්නේ ලෝකේ පුරාම රහස් පරිස්සකයෝ තමගේ අතේ තියෙන සලකුණු වෙන කෙනෙක්ගේ නැති නිසා සලකුණු වලින් අල්ල ගන්න පුළුවන් අතේ. The detectives use the fingerprint because it is proven that nobody has similar fingerprints and it is easy for them to find the criminals. Then මගේ අතේ තියෙන විශේෂ සලකුණු වෙන අයගේ නැති. Bishop says that in his hands he has some strange marks which is not crafted in somebody else's hand. Eva විශේෂ talent දක්ෂකම් ගැන සංකේත කරනවා. Those are special gifts, talents and destiny which is recorded by God in your hands. ශාස්ත්‍රකාරයෝ මොනවා කිව්වත් whatever the astrologers and palm readers say මේ සැබෑ ලකුණු සලකුණු වල තේරුම දන්නේ දෙවියන් වහන්සේ විතරයි. Only the sovereign God can understand, identify the secrets of these strange marks. උන්වහන්සේ තෝරාගත් අයත් අතර ඒ සලකුණු වල උන්වහන්සේට සම්බන්ධයක් තියෙනවා. Only God and the chosen of God knows the relationship between the strange marks and only they relate to it. කිසිම කෙනෙක් දෙවියන් වහන්සේ ආරෙන්ද ඔබගේ අත හරියට කියවන්න බෑ. Please do understand, nobody can read your palm apart from the sovereign God. පුළුවන්කම තියනවා නම් සුද්ධාත්මන වහන්සේ කැසුරු කර අහන්න මේ මොකක්ද සුද්ධාත්මනේ මේක තේරුම කියලා. If you have the ability, you can discuss with Holy Spirit and ask, show him the lines and ask, what is this line for?
යෝබ්බතේ 37 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි පදය බලන්න. In the book of Job chapter 37 verse 7 it says උන්වහන්සේගේ කර්මාන්තය වන සියලු මිනිසයන් ඒක දැනගන්නා පිණිස උන්වහන්සේ හැම මිනිසුන්ගේ අත් මුද්‍රා කර තබනසේක. He seals the hands of every man that all man may know his work. මෙම මුද්‍රාවල් සහ ලකුණු ඔබගේ දෑත්වල සලකුණු. God set a seal on the hand of every man. යෙසායා 37 27 වෙනි පදේ කියනවා. In the book of Isaiah chapter 37 verse 27 ඉබෙවින් ඒවායේ වැසියෝ බෙලහින්නව සිටියෝය. ඔහු කැළඹි වියෝල්හ උහ ඔහු කෙතේ තුනද අමු පලාද පියසි උඩ තනකොළ වැඩෙන්ට පළමෙන් වේලුණු ගොයම්ද මෙන්නුවෝය. Therefore the inhabitants had little power, they were dismayed and confounded, they were as the green grass of the field and the green herb, as the green on the housetops and grain blighted before it is grown. දෙවියන් වහන්සේගේ බලෙන් තමන්ගේ දෑත් ක්‍රියා නැත්නම් කරන්නේ නැත්නම් තමන් බෙලහීන වෙනවා. If God doesn't anoint your hands, you are a weak man. දෑත් වල බලය තිබෙනවා. Hands symbolize power. දක්ෂකම තිබෙනවා. Skill. රංගනය තිබෙනවා. Action. දෑත් වලට පරමාර්ථයක් තිබෙනවා. Purpose. දෑත් වලින් ආශිර්වාද කරන්න පුළුවන්. It could bless. දෑත් වලින් දේවල් විදහා දක්වන්න පුළුවන්. It could express things. ඔබ දන්නවා ගොළු අයට කතා කරන්නේ දෑත් වල භාෂාවෙන්. You know, people who are deaf, they express things from their hands. අත්පොළ සඳන විට එය එකමුතුකම පක්ෂපාතකම සංකේත කරනවා. When you clap your hands, it symbolizes unity and allegiance. ඔබ අත් දෙක පමිත්‍ර කරන විට අවිනිශ්චිත භාවය හෝ අනුමානය සංකේත කරනවා. When you clean your hands, it symbolizes tension or suppressing. ඔබගේ දෑත් හිසට උඩින් ඔසවන විට ඒන් ඔබ යටත් වන බව සංකේත කරනවා. When you raise your hands above your head, it symbolizes surrender. ඔබගේ දෑත් මෙහෙම පැත්තට ඔසවන විට ඒන් පිළිගැනීමට ආත් කෙනෙකු බවට සංකේත කරනවා. When you raise your hands to the side, it symbolizes inclusion or acceptance. ඔබගේ දෑත් පපුවට මෙහෙම තබා ගත්තාම ඒන් අවංකකම සහ ගමනාන්තයේ සංකේත කරනවා. When you put your hands on the chest like this, it symbolizes destiny and sincerity. ඔබ අත් ඔතා ගත්තාම මෙහෙම ඊළඟට මම මොකද කරන්න කියලා සංකේත කරනවා. When you fold your hands like this, it symbolizes contemplation or you being passive or not knowing what next to do. That willing සේවය කරනවා. Hands perform service. That willing වැඩ කරනවා. Hands perform work. බයිබලයේ දෑත් වලින් ප්‍රතිචාරය දක්වනවා. Hands respond to the Bible. බයිබලයේ දෑත් හිස මත තබා ගැනීම දුක් විඳීම සංකේත කරනවා. Hands on the head represent suffering. ඔබ දෙවියන් වහන්සේ ඉදිරියේ දෑත් ඔසවනකොට නමස්කාරය සංකේත කරනවා. Lifting your hands before God is a sign that you're worshiping and adoring God. අපිගේ දෑත් වලින් දෙවියන් වහන්සේට ගෞරව කරනවා. And we worship and honor our God. උන්වහන්සේ ඔසවනවා. And we exalt him in our hands. දෑත් වල කටු 27ක් තිබෙනවා. There are 27 bones in your hands. අංක 7 හොරණෑව සංකේත කරනවා. Number 27 is the number for the horn. හොරණෑවේ දෙවියන් වහන්සේට නමස්කාර කරනවා. The horn worship God. ඔබගේ අතට සම්බන්ධ මාංශ පේශීන් 37ක් තිබෙනවා. There are 37 muscles attached to your hand. ඒ අංක 37 රණසූරත්වය සංකේත කරනවා. The number 37 stands or resembles a warrior. ගීතවල 144 පළවෙනි පදයේ මෙසේ කියනවා. No wonder the psalmist says in chapter 144 verse 1 යුද්ධයට මාගේ අද්ද සටනට මාගේ ඇඟිලි පුරුදු කරන්නා වූ ඇඟිලිද පුරුදු කරන්නා වූ මාගේ පර්වතය වූ ස්වාමීන්ට ප්‍රශංසා වේවා. Blessed be the Lord my rock who trains my hands for war and my fingers for battle. ඔබගේ දෑත් වල යම් වැරද්දක් සිද්ධ වුණොත්, so if something goes wrong with your hands spiritually, ඒක මානසිකව ඔබේ දෑත් දුර්වල වුණොත් මානසිකව
ඔබට බලපෑමක් කරනවා. If your hands shall feeble spiritually, the manifestation physically will be terrible and serious. ඔබගේ දෑත් ආත්මික දේවලට පාවිච්චි කරන්න ඔබ පුරුදු කරගත්තොත්. You need to train your hands to use it to please God. දෑත් වලින් බලවත් ආශ්චර්යමත් ක්‍රියාවල් වෙනවා. Then you will be able to do astonishing things using your hands. ඔබ මවිත වෙයි දෙවියන් වහන්සේ ඔබගේ දෑත් ආලේප කරලා වෙන හාස්කම් ආශ්චර්යමත් දේවල් දැකලා. You will be surprised and amazed if you see how God use your hands, anoint your hands and do mighty miracles. බෝධනාගේ ආත්මික ඇස් ඇරලා අත්වලින් දේව රාජ්‍යයට කරන්න පුළුවන් දේවල් උන්වහන්සේ එළිදරව් කර තිබෙනවා. Now, for a lot of people, God has opened their spiritual eyes and have showed them what they could do from their spiritual hands also. ඒ වගේම සමහරක් අයගේ දෑත් ගඳ ගහනවා. Some hands are smelling and rotten. සමහරක් ඒ දෑත් නරක් වෙලා. They're rotten. මොනවා හරි නරක් වෙච්ච අතකට දුන්නා නම් මොනවද වෙන්නේ? What happens if you give something to a rotten hand? ඒ දෑත් වල ක්‍රියාකාරීත්වය නැතර වෙයි. Then the activation of the hands will stop. අපිට කතා කරන්නේ ආත්මික දෑත් ගැන. We are talking about the spiritual hands. නරක් වෙච්ච දෑත් දෙවියන් වහන්සේට පාවිච්චි කරන්න බෑ. අපවිත්‍ර දෑත් දෙවියන් වහන්සේට පාවිච්චි කරන්න විදිහක් නෑ. God cannot use hands which are spiritually rotten and smelling and defiled. සමහරව ආත්මික තලයේ සැබෙවෙන්න ඉන්නේ ඔවුන්ගේ ආත්මික ඇස් මංචු දාලා. Some people are actually handcuffed in spiritual realm. ඒගේ මානසික AI ආත්මික අත් මංචු දාලා නිසා මානසික ජීවිතේ ඔවුන්ගේ විනාශ වෙලා. For such people, nothing is going to work physically because their hands are spiritually tied up. ආත්මිකව ඔවුන්ගේ අත් ගැටගසා තිබෙන නිසා ඔවුන්ට ජාග්‍රහණය කරන ඉදිරියට යන්න බෑ. Because their hands are spiritually handcuffed, they cannot move from victory to victory spiritually. ශාරීරිකව දෑත් මංචු දානවා වගේ තමයි ආත්මිකව ඔබගේ දෑත් මංචු දැම්ම. It's the same like your hands being physically handcuffed when your spiritual hands are also handcuffed. කොහොමද ආත්මිකව මංචු දාන්නේ? How can somebody spiritually handcuff someone? ඔබ දැත් පුරුදු කරගත්තාම වැරදි දේවල් වලට. And that's when you train your hands to do wrong things. ඔබ ඒක හිර වෙලා ඉන්නේ. And then you're struggling in it. ඒ වැරදි දේවල් කරන්න අසුද්ධ ආත්ම ඔබට උදව් කරලා ඔබ හිර වෙලා ඉන්නේ අසුද්ධ ආත්ම එක්ක. You're struggling because the evil spirits have trained you to do wrong things using your hands. ඔබට පුළුවන් දෑත් වලින් යම් දේවලට ප්‍රතිචාරය දක්වන්න. You can respond to certain things from your hands. ඒ වගේම දෑත් වලින් දේව මහිමේ පිණිස කරන්න පුළුවන් බොහෝ දේවල් තිබෙනවා. Likewise, you can do so many things for the glory of God using your hands. Hebrews 12:12 වෙනි පදේ කියනවා. In the book of Hebrews chapter 12 verse 12, එබැවින් හෙලා තිබෙන අද්ද බෙලහින ධනහිත සමි කරගන්න. Therefore strengthen the hands which hang down and the feeble knees. ඔබගේ දෑත් ආත්මිකවත් මානසිකවත් හෙලා වැටෙන්න පුළුවන්. Your hands could physically as well as spiritually be hung down. ආත්මික තලයේදී ඔබගේ ඈත් අත් හෙලා දැමනොත්, if your hands are spiritually hung down, ඔබට කිසිම ආත්මික දෙයක් කරන්න බෑ. Then you will not be able to perform spiritually in any situation. මේක විශේෂයෙන් මතක තියාගන්න මේ ඇඟිලි පාට කරන අය. You please remember all these people who nail their fingers. දැන් කියන්න එපා, පාස්ටර් එපාර අපිට මේ Hugh text ගන්නත් එපා කිව්වා කියලා. Now don't blame me saying now here the bishop is trying to stop us painting our hands. නමුත් මේ ටික හොඳට බලා ගන්න. But carefully listen to this. මේ නියපොතු වල පාට කරන අය, people who polish paint their nails, මේ අශුද්ධ ආත්ම වල ආත්මික තලයේ තිබෙනා ලකුණු සංකේත කරගන්න එක ගැන කල්පනාවෙන් ඉන්න. When you paint your nails, it resembles the painting of evil spirits in your hands.
ඔබ රතු පාටින් ඔබගේ නියපොතු පාට කරනවා නම් රතු පාට ලේ සංකේත කරනවා. If you are covering your nails, painting your nails with red, it says that you're covering your nails with blood. ඔබ තැමිලි පාටින් ඔබ නියපොතු පාට කරගන්නවා නම් මතක තියාගන්න තැමිලි පාට නපුර සංකේත කරනවා. If you're painting your nails with orange, you're covering it resembles that you're covering your nails with evil. කහ පාට දුර්වලකම සංකේත කරනවා. Color yellow resembles weakness. කළු පාට මරණය සංකේත කරනවා. If you paint your nails with black, it shows that you're covering with death. රෝස පාට තෘෂ්ණාව සංකේත කරනවා. And the color pink represents lust. මේ පාටවල් ගැන තෝරලා ඔබගේ නියපොතු අලංකාර කරගන්න. Now you have to be very careful and select the colors that you want to paint your nails. ශාරීරිකව දත් අක්‍රිය කරන්න මුළු ජීවිතේටම තමගේ ශාරීරිකව අද්දක ක්‍රියා විරහිත වුණොත් මුළු ජීවිතේටම ඒක විනාශයක්. If your hands are physically incapacitated, that can bring your whole life into halt. එවැගේම ආත්මිකව ඔබගේ දත් දුබල වුණොත් ඔබගේ ආත්මික ජීවිතෙත් විනාශ වෙනවා. Just like that, the same applies to spiritual hands. If your spiritual hands are incapacitated, it will arrest your spiritual growth. ඔබගේ ආත්මිකව වර්ධනය කරගන්නකොට, when you grow your hands spiritually, ඔබට පුළුවන් ඔබගේ අත්වලින් බොහෝ දෙනා නිදහස් කරන්න. Then you will have the power to release, deliver many people. රෝගීන් සුව කරන්න. You can heal people. යක්ක දුරු කරන්න. You can cast out demons. අන කරලා අත දෙඟු කරලා ආශ්චර්යමත් දේවල් කරන්න. Command and do astonishing things. Moses සරයට දෙඟු කළා රතු මූද දෙබැ කළා වගේ. Just like how Moses released the rod and separated the Red Sea. ඔබ අත දෙඟු කරලා ඔබට පුළුවන් ආශ්චර්යමත් දේවල් සුබදහමේ කරන්න. You can stretch forth your hands and do amazing things in the nature if your hands are powerful spiritually. ආත්මික ඇස් නාස්ති කරගන්න එපා. So therefore don't defile your spiritual hands. ගීතවල 144 පළවෙනි පදයේ මම ආය කියනවා යුද්ධයට මාගේ අද්ද සටනකට මාගේ ඇඟිලිද පුරුදු කරන්නව මාගේ පරිතිව ස්වාමීන් ප්‍රශංසා වේවා. I am reiterating Psalms 144 verse 1. Blessed be the Lord my rock who trains my hands for war and my fingers for battle. එකෙන අපේ දෑත් වලින් අපිට සටන් කරලා ජය ගන්න පුළුවන්. So therefore we need to understand we can fight and win the battle using our hands. අපේ දෑත් බැඳලා තිබ්බොත් අපිට සටන් කරන්න බෑ. But if our hands are tied, then we will be too short to engage in combat. උත්පත්ති පොතේ 48 වෙනි පරිච්ඡේදයේ සඳහන් වෙනවා අපිට වටහා දෙනවා දෑත් වලින් ජයග්‍රහණ ලැබෙන හැටි. In the book of Genesis chapter 48, it reveals to us that our hands are instruments of blessing. ආශිර්වාද ලැබෙන හැටි දෑත් වලින් උත්පත්ති 48 ගණනවා. Book of Genesis chapter 48 says that our hands are instruments of blessing. නික්මයාම 17 කියනවා අපගේ දෑත් යාඥාවේ සටනට පාවිච්චි කරන හැටි. In the book of Exodus chapter 17, it says that our hands are instruments of prevailing prayer. ඊශ්‍රායෙල් සෙනඟ සතුරන් එක්ක සටන් කරන වෙලාවේ, at the moment of time where the Israelites were fighting, Moses දෑත් ඔසවගෙන සිටිද්දී, as long as Moses was lifting his hands, ඊශ්‍රායෙල් ජයගත්තා. They experienced victory. Moses ගියත් පල්ලෙහාට දාපු ගමන්, when he put his hands down, ඊශ්‍රායෙල් සෙනඟ පරාජය වෙනවා. They began to lose. සතුරන් ජය ගන්නවා. And the enemy started to win. එලිසා අත් එසවීමෙන්, therefore when we lift our hands, යක්ෂයාව පරාජය කරන්න පුළුවන්. We can defeat Satan. අපගේ දෑත් බලය විදහා යවන මධ්‍යස්ථානයක්. And our hands are power transmitters. අපේ දෑත් වලට ඕනම දෙයකට ආශිර්වාද කරන්න පුළුවන්. That is, our hands can release blessings on anything we touch. අපි අත ගැසෙන ඕනම දෙයක් ආශිර්වාද ලබයි. If we touch on anything, we can receive blessing. We touch, we'll be blessed.
I'm blessed. ඔබගේ දෑත් ගෞරව ලබා දෙන්න පුළුවන් දෙවියන් වහන්සේට. And our hands are instruments of honor. සඵලත්වය සහ වර්ධනය ඔබේ දෑත් වලින් ලබන්න පුළුවන්. Instruments of increase and prosperity. රජුන්ගේ රජතුමා ස්වාමින්ගේ ස්වාමින් වහන්සේ ඔසවන්නට ඔබේ දෑත් වලින් පුළුවන්. Instruments of worship, worship the King of Kings and the Lord of Lords. දෙවියන් වහන්සේ අපේ දෑත් ආලේප කළ විට. And when God anoints our hands. යක්ෂයන්ව භය දුවනවා. Yeah, the evil will flee away. දෙවියන් වහන්සේ අපේ දත් ආලේප කළ පසු අපේ සතුරාට කිසිම ජයක් ලැබෙන්නේ නැහැ. When God anoints us, our adversaries become helpless in our hands. අපිට පීඩා කරන අසුද්ධාත්ම අසරණ වෙනවා. And the hands which is trying to control us becomes looser. අපගේ දත් ආශ්චර්යමත් දේවල් වෙන අසාමාන්‍ය දෑත් වෙනවා. And then our hands, the ordinary hands of us, begin to do extraordinary things. අපේ දෑත් සුවකිරීමේ මාධ්‍යන වෙනවා. Our hands are instruments of healing. ආලේප කරන මාධ්‍යන වෙනවා. Instruments of ordination. සුද්ධාත්මෙන් බලෙන් ආලේප කරන දෑත් වලට දෙවියන් වහන්සේගේ ආශිර්වාද හිමි වෙනවා. And when you use your hands to anoint people through Holy Spirit, you'll be blessed. මේ නිසා මේ අපේ දෑත් වලින් පුදුම හාස්කම් ආශ්චර්යමත් දේවල් දිගටම සිදු වෙනවා. Therefore our hands become extraordinary in anointed hands. මේ නිසා ඔබගේ දෑත් වලට මාංචු දාලා යක්ෂයාට ඕන දේ කරන්න ඉඩ දෙන්න එපා. So therefore don't let Satan to handcuff you and do whatever the things that he intended to do. දුර්වල අබල දුබල වෙන්න දෙන්න එපා. දම්මෙල් දාන්න දෙන්න එපා. Don't let Satan cage you, tie you, defile you. ඔබේ දෑත් වලට සාපය ගොදුරු කරගන්න එපා. Don't let your hands go under curse. පලක් නැති කිසිම දෙයක් ඔබගේ දෑත් වලින් කරන්න එපා. Don't do anything which is not workful. එහෙම වුණාම ඔබට අංශභාගය වුණා වගේ වෙයි. Then your hands will become paralyzed. දෙවියන් වහන්සේගේ මහිම උදෙසාම ඔබේ දෑත් පාවිච්චි කරන්න තීරණය කරන්න. Therefore make a very strong decision to use your hands for the glory of God. ඔබේ දෑත් අන්ධකාර බලවේග විනාශ කිරීමට පාවිච්චි කරන්න. Use your hands to destroy the works of the darkness. උන්වහන්සේ ඔබට සඵලත්වය ලබා දෙන්න ඔබේ දෑත් පාවිච්චි කරයි. The God intends to prosper you using your hands. උන්වහන්සේ ඔබගේ දෑත් නිදහස් කර ආලේප කරන්න දැන් බලාගෙන සිටිනවා. And now God awaits to deliver you and anoint your hands to prosper you. ඊදෙනෙක් ඊගෙන ගන්නද දෑත් වලින් කරන්න පුළුවන් දේවල්. How many of you learnt? නෙගටිව් ආද් දෙක ඔස්ස ගන්න. මේ දෑත් වලින් අහිංසක කෙනෙකුට ගහලා ඇති. කවරි කපලා ඇති. ආයුධයෙන් ඇනලා ඇති. ඒවා මතක් කරගන්න ඔබගේ දෑත් නිදහස් කරන පිණිස තමයි උන්වහන්සේගේ දෑත් වලින් අර බර කුරුසෙ උස්සගෙන ගිහිල්ලා ඒ කුරුසෙට තියලා ඇන ගහන්න ඉඩ දුන්නේ ඔබගේ දෑත් වලින් පව් කරන්න නෙමෙයි ඔබේ දෑත් වලින් දෙවියන් වහන්සේගේ මහිමේ උදෙසා ආශිර්වාද ලත් අවයව කරගන්න පිණිස උන්වහන්සේගේ දෑත් වලින් දෙපා වලින් ගලා ගියා හිසෙන් ගලා ගියා විශේෂයෙන් ඔබගේ දෑත් නිදහස් කරන්න ඔබගේ දෑත් වලින් කරන පව් වලින් නිදහස් කරන්න උන්වහන්සේගේ දෑත් වලට ඇන ගහගත්තා ඇන ගහන්න ඉඩ ඇරියා කවදාවත් ස්වාමිනී මගේ අත් දෙකෙන් කවදාවත් ආය ඔබ වහන්සේට විරුද්ධව පව් කරන්න දෙන්න එපා මගේ අත් දෙක නිදහස් කරන්න කියලා උස්ස ගන්න අත් දෙක මොර ගසන්න දෙවියන් වහන්සේට කී දෙනෙක් උනුගේ උන්වහන්සේ කී දෙනෙක්ගේ අත් ස්පර්ශ කර ආදාතුසන බලන්න දෙවියන් වහන්සේ මහිමේ වේවා ආයවත් දෙක කෙලුතු කරගන්න එපා මතක් කරගන්න මගේ යේසුස් වහන්සේ මගේ අත් දෙක නිදහස් කරන්න උන්වහන්සේගේ නිදොස් දැස් වලට යන ගහන්න ඉඩ දුන්නා මං කෙලුතු කරගන්න නැහැ කියලා අපි ආඥා කරමු ડોක්ටර් මම ආඥා කරා අතිසුද්ධ ජීවමාන සර්ව බලධාරී මහත්තම දෙවියන් වහන්ස මලෝගේ නැගිටින ආශ්‍රය යේසුස් වහන්සේගේ ශුද්ධ නාමයෙන් ස්වාමිනී අනගේ වූ සබත් දවසක අපි ඔබ වහන්සේගේ අභිමුඛත්වයට නැවත වතාවක් ඉදිරි දුන්න කරුණාව ගැන අපි ස්තුතිවන්ත වෙනවා ස්වාමිනී නමස්කාර කාලය තුලද බලවත් හාස්කම් පුදුම ලකුණු කරමින්ද ඔබ වහන්සේ අප මැද කරවු සියල්ල ගැන සිළු ගෞරවයද මහිමයද අපි ඔබ වහන්සේලා දෙන අතර අද දවසේද ස්වාමිනී ඔබ වහන්සේගේ දාසයා කරුණ කොටගෙන සභාවට දුන්නා වූ අනර්ග පණිවිඩය ගැන ඔබ වහන්සේගේ ඊමට සභාව පිළියෙල කරන අතරේ ඔබ මනාලිය ස්වාමිනී හිසේ සිර දෙපතුල දක්වා ඔබේ ශුද්ධ කමේ අලංකාරයෙන් පූර්ණ කරන පිණිස
දෙන්නවු මේ අනගේ පණිවිඩ ගැන අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමිනී අද දවසේ අපි අසුව පරිදි අපගේ දෑත් මොනතරම් ඔබ වහන්සේගේ මහිමයට ඔබ වහන්සේ සාදා තිබෙනවද ස්වාමිනී දෑත් නොමැතිව මේ ලෝක කිසිම දෙයක් මිනිස්සුෙකුට තමන්ටවත් ස්වාමිනී ඔබ වහන්සේගේ රාජ්‍ය කාර්යයන්වත් කරගන්න මොනතරම් අපහසුද ඒත් ස්වාමිනී අංග විකලත්වයකින් තොරව මෙවැනි අනර්ග දෑත් දී තිබෙන මිනිස්යන් ඔබ වහන්සේට විරුද්ධ වේ දෑත් පාවිච්චි කර කරන්නා වූ සියලු පව්ගෙන අපි හදව තීරාගෙන පසුතැවිලි වුණා සභාව ඔබ වහන්සේ දුන්නා වූ දෑත් පාවිච්චි කර කරා වූ සියලු අපුරුකම් ගැන ස්වාමිනී අධර්මිෂ්ඨකම් ගැන දුෂ්ටකම් ගැන ස්වාමිනී පාප ගැන පසුතැවිලි වුණා අපි ඔබ වහන්සේට යාත්‍නා කරනවා අද පටන් ඔබ වහන්සේගේ මහිමේ උදෙසා ඔබ වහන්සේ කුරුසියේදී ස්වාමිනී අඟල් 10ක් වනේ ඇන ගසනු ලැබේ කුරුසියේ තියලා ස්වාමිනී දෑත් වලින් කරන වර්ධි වලට ඔබ වහන්සේගේ දරුවන්ට සමාව දෙන පිණිසයි ඒ කුරුසපත් කරන කොටගෙන කුරුස පූජාවේ ජයග්‍රහණය මත අද අපගේ දෑත් අපි නිදහස් කර ගන්න අතර ස්වාමිනී තවදුරටත් සුභාරංචිය ප්‍රකාශ කරන්නට රෝගීන්ට යාත්‍නා කරන්නට ඔබ වහන්සේගේ රාජ්‍ය ගොඩනගන්නට ඔබ වහන්සේගේ රාජ්‍යයේ මාලිගාවල් ඔබ වහන්සේට නමස්කාර කර ගෘහය ස්වාමිනී තනන්නට මේ දෑත් ඔබ වහන්සේ සවිමත් කරලා ආශිර්වාද කොට පාවිච්චි කරන්න කියලා අද දවසේ අපි කැප වෙනවා ස්වාමිනී අපි ඔබ වහන්සේට යාත්‍නා කරමින් මේ මොහොතදී සෑම දුර්වලයේගේ දෑත් ගැන ඔබ වහන්සේට යාත්‍නා කරනවා ඒවා සවිමත් කරමින් ඔබේ ආත්මෙන් බලෙන් ගින්නෙන් සන්නද්ධ කරමින් ඔබ වහන්සේගේ ඇතුවා වූ වචනේ බොහෝ කාරණාවල දවසේ අපි ඉගෙන ගත් ආකාරයට ස්වාමිනී මේ මාංශ පේශි රාශියකින්ද ඇට රාශියකින්ද එක එකතු කරමින් ඔබ වහන්සේ කර විශ්වපත් නිර්මාණය වන මේ දෑත ස්වාමිනී ඔබගේ මහිමය ප්‍රකාශ කරන පිණිස ඔබ වහන්සේ සෑදුව දෑත් මින් මනතර ස්වාමිනී ඔබ වහන්සේගේ රාජ්‍ය ගොඩනගන්නට ක්‍රිස්තුස් වහන්සේගේ සභාව ස්වාමිනී වර්ධනය කරන්නට සුද්ධාත්මෙන් වහන්සේ දී තිබෙන සේවය ගෙන යන්නටත් ඔබ වහන්සේ කරන පිණිස අපිට ආශිර්වාද කළ මැනව ස්වාමිනී අපි සූදානම්ව බලාගෙන සිටිනවා ඔබ වහන්සේගේ රාජ්‍ය කාර්යයන් ඉෂ්ට කරන්නට ඒ ලැබෙන තිබෙන ආශිර්වාද වලට බාධා කරන සියලු අඳුරු ආත්ම බැඳලා ස්වාමිනී අපි ආත්මා කරන කල එදා මෝසස් සරාටිය රැගෙන ඔබ වහන්සේ වෙතට අහසට අත දිගු කරන කල බලවත් හාස්කම් ඔබ වහන්සේ කරා යක්ෂයා විනාශ කරා යුද වලින් ජයග්‍රහණය දුන්නා ස්වාමිනී විවිධ ආකාර බලවත් වූදී පුදුම වූදී ඔබ වහන්සේ කරා ස්වාමිනී අද දවසේදී සභාව දෑත් ඔසවන කල මේ පවත්‍ර කරගත් අවු දෑත් තුලින් ඔබේ නාමයේ වහිමිට පත් කරගන්නට විස්පපත්තේ බලවත්තේ ආශ්චර්යමත්තේ කරන්නට ස්වාමිනී ඔබ වහන්සේ ක්‍රියා කළ මැනව මේ දෑත් ඔසවන කල යක්ෂයාගේ බලකොඩ බිඳ වැටෙන්නටත් යක්ෂයාගේ ක්‍රියාවල් විනාශ වෙලා යන්නටත් අද දවසේ අපි අසුව ආකාරයෙන් අපගේ දෑත් ඔබ වහන්සේ ආලේප කර මැනව තවදුරටත් ඔබ වහන්සේගේ ඔබේ දාසයා ගැන අපි ස්තුතිවන්ත වෙනවා උකරණ කොටගෙන ස්වාමිනී ඔබ වහන්සේගේ බැටළුවන්ට මඟ පෙන්වන්නටත් සතිපතා පෝෂණය දෙන්නටත් ස්වාමිනී ඔබ තම තවත් පාවිච්චි කළ මැනව උකරන්නා විතා වෙහෙසකාරී වූ ඒ සේවය ස්වාමිනී කැපවීම බලන් සීමාවක් නැතුව කරන්නා වූ ඒ ඉතාමත්ම අමාරු සේවය ගැන අපි ඔබ වහන්සේට යාත්‍නා කරනවා ඒත් ඔබ වහන්සේ දුන්නා වූ ඒ දර්ශනේ පොරොන්දු ඒවා ප්‍රමාද වෙන්න පුළුවන් ස්වාමිනී ඒත් ඒවා ස්ථිර වශයෙන් ඔබ වහන්සේ ඉටු කරන්නා වූ දෙවියන් වහන්සේ මන් ඔබේ වචනේ කියා තිබෙනවා ස්වාමිනී දර්ශනේ ප්‍රමාද වුණත් ඒක සිද්ධ වෙනවයි කියලා ස්වාමිනී ඊට ඔබ වහන්සේ තෝරාගත්ත බාල මහලු ලොක කොඩා සෑම කෙනෙක්ව අද දවසේ අපි ඔබ වහන්සේගේ ඉදිරියට රැගෙන එනවා උන් විවිධ කාරණාවල් මැද ක්‍රියා කරනවා ඇති උන් විවිධ බාධාවල් වලට මුහුණ දෙනවා ඇති ස්වාමිනිය දා යේසුස් වහන්සේ මැරිලා උන් වහන්සේව සොහොන්ගෙන දැම්මට පස්සේ යක්ෂයා හිතුවේ හැම මිනිස්සෙක් හිතුවේ සියල්ල එතනින් අවසానයි කියලා නමුත් යේසුස් වහන්සේ කුරුසෙදි කිව්වා දැන් සියල්ල කර අවසానයි කියලා උන් වහන්සේ අදහස් කරේ මෙලෙය ගෙවලා අවසానයි යක්ෂයාගේ ඵලය විනාශ කරලා අවසానයි එතන පටන් තමයි ඔබ වහන්සේගේ ජයග්‍රහණය සභාවට ලැබෙන්න අවසාන මොහොත තමයි ස්වාමිනේ ඔබ වහන්සේ ක්‍රියා කරේ ඒ නිසා ස්වාමිනේ අද දවසේද බාධාවල් මැඩගෙන ඉදිරියට යන්න සියල්ල අවසానයි කියන පේන මොහොතේ ඔබ වහන්සේගේ ජයග්‍රහණය අද ආලේප කර දෑත් වලින් රැගෙන යන්නට ඔබේ තෝරාගත් සෙනඟට ඔවුන් බලවත් කරමින් ඔබ වහන්සේගේ මහිමය ඔවුන් තුලින් ප්‍රකාශ කරන්නට කියලා අපි යාත්‍නා කරනවා
ස්වාමිනි දැන් අපි එක්ක ඔබ වහන්සේට පාර වෙනවා ඔබේ සදාකාල ජීවනයේ සත්‍යතාවයේ වචනයට අපි සභාවක් ලෙස යහපත් වන්නෙමු ස්වාමිනි මෙන්න මේ සියල්ල ඔබ වහන්සේ ඉදිරියේ තබන අතර නැමතද ඔබේ දාසයා ගැන අපි ස්තුති කරන අතර ඔබේ වෙහෙසකාර ජීවිතේට ඔබ වහන්සේගේ සමාදානියත් ස්වාමිනි නිරෝගී සුවයත් දෙමින් තව තවත් යෞවන රාජාලියෙක් මෙන් ඔබ ශක්තිමත් කොට ඔබ පාවිච්චි කරන්න කියලා අපි බාර වෙමින් ඔබේ ජීව්‍ය හස්තයට ස්වාමිනි අපි කැප වෙනවා යේසුස් වහන්සේගේ බලවන්ත නාමයෙන් ආමෙන් ආමෙන් දැන් අපගේ පිය උදෑන් වහන්සේගේ ප්‍රේමයද ස්වාමී යේසුස් වහන්සේගේ කරුණාවද සුද්ධාත්ම වහන්සේගේ සහභාගීකම සහ සමාදානයද දැන් සංසදාකල්ලි ඔබ වහන්සේගේ ප්‍රේම කරන සිළු දූ දරුවන් සමග වේවා ආමෙන් ඔබ සමරදෙමු